ඒයි අන්න මෙන්න එකේ කක්ක දානවා. ඈ කෝ? ආ ඒ පන්සල් ඒ පන්සල් ඒ පන්සල් මං. ඒ පන්සල් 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 පන්සල්. A few moments later. ඉවරයි ඉවරයි. මේ පොඩ්ඩ ඉඳා පොඩ්ඩ ඉඳා මේ සුදු පාට එපා සුදු එපා. නේ ආ හරි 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 ඔක්කොම තොප්පි ගලවලා නේ ඉන්නේ. හරි හරි හරි. ඒ අද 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 පන්සල්. ඉතින් අපි බලමු ශ්‍රී ලංකා ටෙම්පල් එම සජීවී විකාශය තුළ. මට ඒ හුලඟ හමනවා බං. එනවා ඒ. ඒ මේ මම නටනවා ඒ. ඒ ඒ මේට මේට ඔයි මේ බූරුවෝ. පන්සල් ඔයි බිල්ලා. පන්සලේ දුවන්නේ ටෙම්පල් රන් නෙවෙයි යකෝ. ටෙම්පල් රන් නෙවෙයි ඇවිදගෙන යමන්. Few moments later. පන්සලේ කෑ ගහන්න නෑ යකෝ. ආ මේ මෙතන කෑ ගහන්න මේ බැහැ. මෙතන වැඳපන් වැඳපන් වැඳ. මොකද වඳින්නේ? මේ සෙටින් එක ඔබලා දෙක ඔබපන්. අම්මට මෙන්න ඊ සෙටින් ඔබලා දෙක ඔබපන්. වැඳපන් වැඳපන් වැඳපන්. වදිනවා වදිනවා වදිනවා. බිල්ලා ඔයි. ඒ වැඳගෙන මේ යකෝ වැඳගෙන අපිට තෝ නෙවෙයි බං, පන්සලට ඇවිල්ලා යකෝ වැඳගෙන තෝ දුවනවද? හරියට පළ. බිල්ලා මං සරවක් දාන්න ආවා බං. අම්මට මෙන්න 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 මේ ඒ දුවන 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 දුවන. කවුද මේ? අම්මට මේ පන්සල නිදාගන්නේ. අම්මට සිරි මෙන්න මේ කන් හරි හරි. අම්මට මේ ඒ මට ලැග් වෙනවා. ලැග් වෙනවා නෙවෙයි තෝ යකෝ පන්සලේ නිදා ගන්න එපා නැගිටපිය ඔය ගිනි ගොඩේ ඉන්න තුවේ. ඒයි අන්න මෙන්න මෙන්න එකේ කක්ක දානවා. ඈ කෝ මේ තොපි යකෝ ඒ සෙටින් එක ඔබලා ඒ උන කට් කරපිය. සෙටින් එක ඔබලා කට් කරපන් බැල්ලියේ. සෙටින් ඔබලා කට් කරපිය තොපි යකෝ මේ දන ගහගෙන යකෝ මේ පන්සල පුරා ඇවිදින් නෑ. ගහගෙන නිදා. ඒයි ගොපලු යකා ඉන්න ගොපලු යකා මේ බලපන්. ඔය අපේ කුලප්පු වෙලා. ඒ මේ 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 ඌයි ගොපලු යකා. ඒ ඌ අතුරු දහන් එනවා. ආපහු එනවාද? ගලක් උඩ පොකුණක් තියෙන ඒකට කියන්නේ බොරදිය පොකුණ කියලා ඈ. මට අන්නේ. දානවා මෙන්න කක්ක දානවා. කවුද ඔය කෑ ගහන්නේ? අම්මට සිරි මේ ෆ්‍රී යනවා..